Rich in Flavors YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. ඔයාලා මගේ මුලින්ම වීඩියෝ බලන කෙනෙක් නම් මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන bell icon එක click කරන්න. අද මම ඔයාලට මගේ chocolate cake recipe එක තමයි අරගෙන ආවේ. ඉතින් මේක ගොඩක් රසවත් cake එකක්, ගොඩක් soft. ඉතින් අපි බලමු මොනවද ingredients කියලා. butter gram 300ක් මම අරගෙන තියෙනවා. cake flour අරගෙන තියෙනවා gram 300ක්. එතකොට sugar අරගෙන තියෙනවා gram 300ක්. මෙතන මම cocoa powder අරගෙන තියෙනවා gram 50ක්. හොඳම brand එකකින් ඔයාලා මේක ගන්න ඕනේ. ඒකට තමයි cake එක soft එකට රසට එන්නේ. star brand එකේ තමයි vanilla එක අරගෙන තියෙන්නේ. මම whipping cream gram 100ක් අරගෙන තියෙනවා. ලුණු ටිකක් අරගෙන තියෙනවා. මේ තියෙන්නේ baking powder. baking powder මම හොඳම brand එකකින් තමයි අරගෙන තින්නේ. ඔයාලා හොඳට මතක තියාගන්න මේව ලූස් ගන්න එපා. ඔයාලා cake එක රසට එන්න නම් හොඳම brand එකකින් ගන්න ඕනේ. මම මෙතන X අරගෙන තියෙනවා 6 අරගෙන තියෙනවා. කිරලා තමයි gram 300ක් X අරගෙන තින්නේ. ඔයාලත් අනිවාර්යෙන්ම කිරලා ගන්න. ඒතර cake එක හරියට මේ හදාගන්න පුළුවන් ඔයාලට. අපි දැන් පිටි ටික හලා ගන්න යමු. මම දැන් මේකට පිටි ටික ඔක්කොම දාගන්නවා. gram 300ම දාගන්නවා. මේක ඔයාලට ඕනනම් 3-4 වතාවක් හැලුවත් කමක් නැහැ. එතකොට කේක් එක හොඳ සොෆ්ට් එකට ගන්න පුළුවන් අපිට. දැන් අපි ඒකටම කොකෝ පවුඩර් ටිකක් දාගන්නවා. මේක හොඳට මික්ස් වීමක් තමයි මෙතන වෙන්න ඕනේ. මේ වගේ කැට තියෙනවත් කැඩෙනවා. එතකොට බේකින් පවුඩර් මම දාගන්නවා 3.5 කපලා තමයි දාගන්නේ. ඔයාලා හොඳට මතක තියාගන්න බේකින් පවුඩර් අඩු වුණත් ප්‍රශ්නයක්, වැඩි වුණත් ප්‍රශ්නයක්. එහෙනම් හරි ගානට මම මේ කියන විදිහට දාගන්න. දැන් අපි මේක හොඳින් හලාගමු. අපි දැන් බටර් ටික බීට් කරගමු. මම මේ බටර් අරගෙන තියෙන room temperature එක තමයි අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ ෆ්‍රිජ් එකේ තියලා පැය භාගයකට කලින්වත් එළින් තියන්න ඕනේ. එතකොට කේක් හදනකොට ගානට එක අපිට සෙට් වෙනවා. මෙන්න මේ විදිහට එක පාතකට බීට් කරන්න. මේකේ කලර් එක චුට්ටක් අඩු වෙනකම්ම බීට් කරන්න ඕන. ඉන්න මම ඔයාලට එන කලර් එක පෙන්නන්නම්. ඕව බීට් කරන්න එපා. 1 එකට දාලා හිමීට බීට් කරගන්න. 1 මිනිත් විතර. දැන් බලන්න කලර් එක ටික ටික වෙනස් වෙලා කලර් එක අඩු වෙනවා ඔයාලට පේනවා නේද? ඒ වෙලාවේදී අපි මේකට සුගර් ටික එකතු කරගන්න ඕන. දැන් හරි. දැන් සුගර් ටික දාන්න පුළුවන්. මේ වෙලාවේදී ඔයාලා සීනි කුඩු කරලා ගන්න එපා. කඩේ ගන්න තියෙනවා පොඩි සීනි එක එන්න ඒක ගන්න. ඔයාලටම සීනි කුඩු කරලා ගන්න එපා. කීවේ ඒකට ඉක්මනට කේක් එක වේලෙන්න බලනවා. සීනි දාලා මෙන්න මේ විදියට අපි එකම අතකට බීට් කරන්න ඕන. සීනි ටිකක් දිය වෙනකන්. මේ සීනි එක ගොඩක් පොඩි නිසා ඉක්මනින්ම දිය වෙනවා. 1 එකට දාලා 1 මිනිත් විතර බීට් කරලා ඊට පස්සේ අපි 2 මිනිත්ස් විතර 2 එකට දාලා හොඳින් බීට් කරගන්නවා. මේ දාන්නේ මම salt ටිකක් තමයි මේ දාන්නේ. ඊට පස්සේ දැන් අපි මේකට එක එක දාලා බීට් කරගමු. එතකොට සීනි තවත් ටිකක් හොඳට දිය වෙනවා. එක එකක් දාලා අපි 1 මිනිත් විතර බීට් කරගන්නවා. මෙන්න මේ විදියට. හොඳට ස්පැචුලා එකකින් බැටර් එක එක තැනකට කරන ගමන් එකම පැත්තකට යන විදිහට ඔයාලා බීට් කරගන්න. එකින් එක එකතු කරගෙන බීට් කරගෙන මම දැන් බීට් කරගෙන ඉවරයි. දැන් මම මේකට දාගන්න යන්නේ whipping cream gram 100ක් තමයි මම මෙතන එකතු කරන්නේ. මේක දාපම කේක් එක ගොඩක් රසවත්. ඊට පස්සේ ටිකක් වෙලා 1 මිනිත් විතර හොඳට බීට් කරගන්නවා එකම අතකට. දැන් මම මේකට වැනිලා 1.5 tablespoon දාගන්නවා. එකක් දාලා චුට්ටක් බීට් කරගන්නවා. අපි මේකට පිටි ටික දාන්න කලින් මේ විදිහට ප්‍රීහීට් කරගන්න ඕන oven එක. celsius අංශක 180 තමයි දාලා තියෙන්නේ. මේ තියෙන function උඩ යට දෙකම දාලා තියෙන්නේ. අපි 10 minutes වලට මේක ප්‍රීහීට් කරගමු.
මේ තියෙන කේක් ට්‍රේ එක මම යටට බටර් ටිකක් දාලා මෙන්න මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එකක් දාගෙන ඉස්සෙල්ලා හදාගත්තා. මේ තියෙන අපි හදාගත්ත බටර් එක මේකට මම දැන් පිටි ටික දාන ගමන් මික්ස් කරන්න තමයි හදන්නේ. මේ විදිහට එකවර දාගන්න ටික ටික දාලා මේක බීට් කරන්න ඕනේ නෑ. මෙන්න මේ වගේ ස්පැචුලා එකකින් එකම පැත්තට ෆෝල්ඩ් කරන්න මෙන්න මේ විදිහට. එකම පැත්තට මෙන්න මේ විදිහට හොඳින් මික්ස් කරගන්න. ඔයාලා හොඳට මතක තියාගන්න කේක් එකට මේ අපි මේ බැටර් එක හදනකොට ගොඩක් මේකට දාන්න එපා. ගොඩක් දියර වර්ග දාන්න එපා. මම මේ කිව්ව විදිහට පිපින් ක්‍රීම් ටිකක් දාන්න. මොකද ඒතොර කේක් එක ඉක්මනින්ම වේලෙන්න බලනවා. මෙන්න මේ විදිහට තමයි බැටර් එක එන්න ඕනේ. අද මගේ ටීනත් මට උදව් කරලා තියෙන්නේ මේකට පිටි දාන්න. දැන් අපි බැටර් එක දාගමු මේ විදිහට ට්‍රේ එකට. මේ විදිහට මේ වගේ water bubbles යන්න මෙන්න මේ විදිහට ටැප් කරගන්න ඕන. බැටර් එක දාලා ඉවරලා දැන් අපේ oven එක preheat වෙලා තින්නේ. මම කේක් එක oven එකට දාලා 45 minute වලට මේක බේක් කරගන්න තමයි හදන්නේ. oven එක අරින්න යන්න එපා. කේක් එක දාලා ඔයාලා මේක බේක් වෙනකම්ම තියන්න. විනාඩි 20ක් යනකම් oven එක අරින්න එපා. අපි කේක් එක බේක් වෙන අතරේ කේක් එකට ඕන කරන අයිසිං එක හදාගන්න තමයි හදන්නේ. මම මෙතන අරගෙන තියෙනවා බටර් ග්‍රෑම් 200ක්, අයිසිං සුගර් අරගෙන තියෙනවා ග්‍රෑම් 400ක්, කොකෝ පවුඩර් මෙතනින් අරගන්න ඕනි අපිට ටේබල් ස්පූන් 4ක් විතර, විපින් ක්‍රීම් අරගෙන තියෙනවා ටේබල් ස්පූන් 2ක්, වැනිලා ටේබල් ස්පූන් 1ක් ඕන කරනවා. දැන් අපි හොඳින් බටර් ටික බීට් කරගමු. ඉස්සෙල්ලා වගේම කලර් එක වෙනස් වෙනකම් මේක බීට් කරගන්න. මෙන්න මේ විදිහට අයිසිං සුගර් ටික ටික දාන ගමන් ඔයාලා බීට් කරගන්න. ඒත් එක්කම අපි මේකට එකතු කරනවා කොකෝ පවුඩර් ටීස්පූන් 4ක් එකතු කරලා හිමීට බීට් කරගන්නවා. බීට් කරන ගමන් ස්පැචුලා එකකින් වටේ තියෙන ඔක්කොම එක තැනකට අරගෙන ලස්සනට බීට් කරගන්න. මේ මම දාන්නේ වැනිලා ටීස්පූන් 1. ඒත් එක්ක මම දානවා විපින් ක්‍රීම් ටීස්පූන් 2 දානවා. දැන් මේ ඔක්කොම හොඳින් බීට් කරගමු. දැන් මම අයිසිං එක හදාගෙන ඉවරයි. දැන් අපි බලමු කේක් එක කොහොමද කියලා. කේක් එක බේක් කරලා ඉවරයි මේ වෙනකොට. මේ තියෙන්නේ මම හදාගත්ත කේක් එක. මේ බලන්න කේක් එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. දැන් මේක කූල් වෙලා තියෙන්නේ. මම ටිකක් වෙලා ෆ්‍රිජ් එකකට දාලා තිබ්බා 10 minutes විතර. ඔයාලට ඕන නම් මේක ගොඩක් කූල් වෙනකන් කූලින් රැක් එකේ තියන්න පුළුවන්. මේ බලන්න හොඳ සොෆ්ට් එකට තියෙනවා කේක් එක. මම ඉක්මනින් හදන්න ඕන නිසා තමයි ෆ්‍රිජ් එකේ 10 minutes තියලා ගත්තේ. දැන් මම කේක් එක half කරගත්තා. දැන් මේ තියෙන්නේ මම මේ ඇප්ලයි කරන්නේ සුගර් සිරප්. උණු වතුර ටිකට සුගර් ටිකක් දාලා ටිකක් එක උණු කරලා බබල්ස් දානකොට ඒක ටිකක් එළියෙන් තියලා නිවෙන්නලා තමයි සුගර් සිරප් එක හදා ගන්න ඕන. ඒක මෙන්න මේකේ මේ විදියට ඇප්ලයි කරගන්නවා. හොඳට ඒක කේක් එකේ මේ කේක් කුඩු එන එක අයිසිං එකේ තැවරෙන එක බලක්වා ගන්න තමයි අපි ඒක කරන්නේ. දැන් මම මේකේ අයිසිං ටික ඇප්ලයි කරනවා මෙන්න මේ විදියට. ලස්සනට සෑන්ඩ්විච් කරගන්නවා.
මේ කේක් එක ගොඩක්ම සොෆ්ට්. ඒ වගේම මේ අයිසින් එකත් එක්ක මේ චොක්ලට් කේක් එක ඇත්තටම කටේ ගොඩක් මෙල්ට් වෙනවා. ඒ තරම් රසවත් මේ කේක් එක. ඔයාලා මම මේ කිව්ව විදිහටම හැම ඉන්ග්‍රීඩියන්ට්ස් එකක්ම අරගෙන හදලා බලන්න. ගොඩක්ම රසට ඔයාලට කේක් එක හදාගන්න පුළුවන්. ඔයාලට මෙතෙන්දී කේක් කිලෝ 1යි ග්‍රෑම් 250ක කේක් එකක් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් හදාගන්න පුළුවන්. දැන් අපි කේක් එකේ සෑන්ඩ්විච් කරලා ඉවරයි. දැන් අපි උඩින් අයිසින් චුට්ටක් දාගමු. මේක ගොඩක් නීට් කරන්න ගියේ නෑ. මම මේකට චොක්ලට් ග්‍රනාච් එක දාන නිසා මෙන්න මේ විදියට අපි පයිපින් බෑග් එකක් නොසෙල් එකක් මම ලස්සන මේ විදියට ෆ්ලවර් එකක් දාගමු. ඔයාලට කැමති දේ ඩෙකොරේට් කරගන්න පුළුවන්. මම කරපු විදිහ තමයි මම ඔයාලට පෙන්නන්න හදන්නේ. මම මේ දාන්නේ චොක්ලට් ග්‍රනාච් එක. චොක්ලට් ග්‍රනාච් එක හදන්න හරිම ලේසි. ඩාර්ක් චොක්ලට් ඩබල් බොයිල් කරලා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාලා ඩාර්ක් චොක්ලට් කෑලි 3-4ක් දාලා ඒක උණු කරලා ගන්නත් පුළුවන්. කොයි විදිහට කරත් එකයි. දැන් මම මේක උඩින් පොඩි නට්ස් ටිකක් දාගන්නවා. දැන් අපි කේක් එක හදලා ඉවරයි. ඔයාලත් හදලා බලන්න මේ කේක් එක ගොඩක් රසවත්. මම ඔයාලට කපලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ කපල වෙරළට කේක් එක ඇතුළ. ඇත්තට මේ චොක්ලට් ග්‍රනාච් එකත් එක්ක මේ නට්ස් එක අපිට හැපෙනකොට හරිම රසයි. අනිවාර්යයෙන්ම ඔයාලා හදලා බලන්න. ගොඩක් සොෆ්ට්, ගොඩක් රසවත් චොක්ලට් කේක් එකක් තමයි මම මේ ඔයාලට පෙන්නුවේ. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලට සුබ දවසක්.